මගේ channel එකට ඔයාව අදත් ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ භාග 3 පට පිරවිල්ලයි 3 පට පිරවිල්ලයි කොහොමද කරගන්නේ කියලා. කලින් වීඩියෝ එකේ දම්වැල් දාන හැටි මම ඔයාලට කියලා දුන්නා. මේ විදිහට දම්වැල් දාගෙන කටුව නූලේ මේ විදිහට පටලවලා තුන්වෙනි චේන් එකෙන් පටන් ගමු. මේ විදිහට කටුව නූලේ පටලවලා මේ විදිහට තුන්වෙනි චේන් එක ඇතුලෙන් මේ විදිහට නූල ඇදලා ගන්න. ඊට පස්සේ පේන ඇති වලට තොණ්ඩු තුනක් නිර්මාණය වෙනවා. මේ තොණ්ඩු තුන මැදින්ම මේ විදිහට නූල ඇදලා ගන්න. නැවත පෙන්නන්නම්. මේ විදිහට කටුව නූලේ පටලවලා ඊළඟ දම්වැලට මේ විදිහට කටුව ඇතුලෙන් යවලා නූල පටලවලා අරගෙන තොණ්ඩු තුනක් නිර්මාණය වෙනවා. තොණ්ඩු තුන මැදින්ම මේ විදිහට කටුවයි නූලයි ඇදලා ගන්න. මං කලින් වීඩියෝ එකක් කරලා තිනවා ස්ලිප් knot එකයි දම්වැලයි දාගන්න හැටි. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මගේ channel එකට ගිහලා බලන්න පුළුවන්. සිංහලෙන් භාග 3 පට පිරවිල්ල කියලා කියනවා. ඉංග්‍රීසි වලින් half double crochet කියලා කියනවා. ඔයාලට පුළුවන් දැන් මේ විදිහට පේලියම ගොතාගෙන යන්න. දෙවන පේලිය ගොතන්න ගද්දී දම්වැල් දෙකක් දාගන්න ඕනි. මෙහිදී දම්වැල් ලූප් දෙකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. පළවෙනි දම්වැල් දාගත් එක ලූප් එකයි තිබේ. දැන් ලූප් දෙකක් තියෙනවා. නූල කටුවේ මේ විදිහට පටලවන්න. පටලවලා මේ ලූප් දෙක මැදින්ම කටුව යවලා මේ විදිහට කටුවයි නූලයි ඇදලා අරන් ලූප් තුන මැදින්ම මේ විදිහට එකවරම ගන්න. දැන් ඊළඟ චේන් දෙකට මේ විදිහට කටුවයි නූලයි යවලා මේ විදිහට ඇදලා අරගන්න ලූප් තුන මැදින්ම. කලින් කරපු විදිහටම ඔයාලට පිරවිලි කරගන්න පුළුවන් දිගටම. පේලියක් ගොතන්න ගද්දිම ඔයාලා මතක තියාගන්න දම්වැල් දෙකක් දාගන්න. මේ තියෙන්නේ මං ගොතාගත්ත භාග 3 පට පිරවිල්ල. මේ දැන් මං ඔයාලට කියලා දෙන්න යන්නේ 3 පට පිරවිල්ල නැත්තම් ඩබල් ක්‍රොෂේ එක. මුලින්ම දම්වැල් කිහිපයක් මේ විදිහට දාගෙන මේ විදිහට කටුවේ නූල පටලවලා තුන්වෙනි දම්වැලෙන් පටන් ගන්න. ඊට පස්සේ කටුව තුන්වෙනි දම්වැල ඇතුලෙන් දාලා මේ විදිහට නූල ඇදලා අරන් තොණ්ඩු තුනක් නිර්මාණය වෙනවා. තොණ්ඩු තුنين තොණ්ඩු දෙකක් විතරක් මේ විදිහට පන්නන්න. ඊට පස්සේ ඊළඟ තොණ්ඩුව මේ විදිහට පන්නන්න. නැවතත් කටුවේ නූල මේ විදිහට පටලවලා ඊළඟ චේන් එකට මේ විදිහ කටුව ඇතුලෙන් යවලා නූල පටලවලා අරගෙන මේ විදිහට තොණ්ඩු තුنين තොණ්ඩු දෙකක් පමණක් මේ විදිහට අයින් කරගන්න. ඊට පස්සේ ඉතුරු වෙන අනිත් තොණ්ඩු දෙකත් මේ විදිහට කටුවේ නූල පටලවලා මේ විදිහට අයින් කරගන්න. මේ විදිහට දිගටම පිරවිලි කරගන්න පුළුවන්.
පළවෙනි පේලිය පිරවිලි කරගෙන ඉවරලා අපි දෙවෙනි පේලියට යමු. දෙවෙනි පේලියට යනකොට මේ විදිහට දම්වැල් දෙකක් මේ විදිහට දාගන්න. මේ විදිහට මතක් කරලා දම්වැල් දෙකක් දාගන්න. ඊට පස්සේ කටුව නූලේ මේ විදිහට පටලවගෙන ඊළඟ දම්වැලට මේ විදිහට දාලා මේ විදිහට කලින් කරපු විදිහටම තොණ්ඩු දෙකින් දෙක මේ විදිහට පන්න ගන්න. කලින් කරපු විදිහටමයි මේකෙත් පිරවිලි කරගන්න ඕනේ. මේ විදිහට දෙවෙනි වටයත් දෙවෙනි පේලියත් මේ විදිහට පිරවිලි කරගෙන අවසන් කරගන්න පුළුවන්. මතක් කරලා පේලියකට යනකොට දම්වැල් දෙකක් දාගන්න මතක තියාගන්න. මගේ channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න. මේ වගේ තවත් වැදගත් ගෙතුම් වීඩියෝ එකදී හමු වෙමු. රැඳී සිටියාට බොහොම ස්තුතියි. මේ තියෙන්නේ මගේ තුන්පැට පිරවිලි කරගත්ත පිරවිල්ල.